අන්බොක්සින් වීඩියෝ එකක් කරන්නේ. ඔන්න මල් ළඟ තියෙනවා DJ ලවුත්ම රිලීස් කරු මොබයිල් ජිම්බල් එක. මේ ජිම්බල් එකේ හයිලයිට් ටික ෂොට් ගයිඩ්ස් තියෙනවා, ඇක්ටිව් ට්‍රැක් තියෙනවා, ඒ වගේ ටිකක් තියෙනවා. ඇප් එක ගැන විස්තර දීලා තියෙනවා. අපි වැඩි කතා නැතුව යමු මේකේ අන්බොක්සින් එකට. ඔන්න අපි අන්බොක්සින් එකට යන්න. එතන තියෙනවා මෙතන තියෙන එකේ වැඩ කරන හැටි master every shot. හරි. මෙන්න තියෙනවා අපේ අලුත්ම Osmo mobile gimbal එක. අතර මේක වැඩි බරක් නෑ. හොඳයි අතරේම සෑල්ලුයි. අයි බොක්ස් එක ඇතුලේ කියලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඒකට නෑ. තියෙන්නේ ෆෝන් එක පොඩි නම් ඒක හයි කරගන්න. මෙන්න තියෙන අපේ ෆෝන් එක කනෙක්ට් වෙන මැග්නට් එක. මෙන්න තියෙන ට්‍රයිපෝඩ් එක. ඒක charge කරන කේබල් එක. ස්ට්‍රැප් එකක් තියෙනවා අපිට අතේ දාන් ඉන්න එක. මේක තමයි අපේ බොක්ස් එකේ තියෙන්නේ. ඇතුලේ බොක්ස් එක ඇතුලේ තියෙන දේවල්. අපි වැඩි කරන්නේ නැතුව ජිම්බල් එක ඔන් කරලා බලමු. හරි. ෆෝන් එක නැතිනම් ඒක හරියට හැරෙන්නේ නැහැ. මොකද මගේ ෆෝන් එකම තමයි මේ වීඩියෝ එකක් ගන්නේ ජිම්බල් එක හයි ගන්න තමයි ෆෝන් එකට. ඒකින් තමයි වෙනම ෂොට් එකක් කරන් පෙන්නන්නම් මේකෙන් ගන්න ඒවා ටික. මේ බැටරි එක මෙතන පෙන්නනවා. මෙතන රෙකෝඩ් බටන් එක තියෙනවා. ටිප් කරන්න පුළුවන් මෙතනින්. මෙතන ජොයිස්ටික් එක තියෙනවා. ඒක වැඩ කරන්නේ නැහැ මොකද ෆෝන් එක කනෙක්ට් වෙලා නැති හින්දා. මෙතනින් zoom කරන්න පුළුවන්, zoom out පුළුවන්. මෙතනින් පුළුවන් ෆෝන් එක ආයේ රීසෙන්ට් කරන්න. මොකද අපි ට්‍රයිපෝඩ් එක එහෙම අරන් එතනට අතනම හෙවි මැග්නට් එකක් නේ. ආයි ගලන් ටිකක් අමාරුයි. වයර් දෙන්නේ ෆෝන් එක වැටෙන්නේ නැහැ. මට ඉස්සලා අපි පෙන්නන්න බැරුව ගියා. මේකට හම් වෙන පවුච් එකක්. අපිට මේකට ඔක්කොම බොට් ටික දාගන්න පුළුවන්. මේ ආකාරයට මැග්නට් එකක් ගලෙව්වා. ලොක් කරා. කේබල් එක දැම්මා. මේක ආකාරයට වැහුවා. ඒසි ගෙනියන්නත් මෙච්චරයි තින්නේ ජිම්බල් එකේ බඩු ඔක්කොම ටික. දැන් ෆෝන් එක කන්ට්‍රෝල් කරන්නේ ජොයිස්ටික් එකේ. මේ විදියට ලස්සනට ෂොට් ගන්න පුළුවන්. ජොයිස්ටික් එක කන්ට්‍රෝල් කරලා. ඒත් ෆෝන් එක ස්ටේබල් වෙලා තියෙනවා. හොඳට තියෙනවා. ෆෝන් එක එහෙම කරත් ඒක ජිම්බල් එක එහෙම කරත් ෆෝන් එක නම් කෙලින් තියෙනවා. ගොඩක් කට්ටිය කියලා තිබ්බ Android ෆෝන් වල මේ DJI app එක හරියට වැඩ කරන්නේ නැහැ කියලා. ඒත් මට එහෙමයක් වුණේ හොඳට app එක වැඩ කරා. vlog එක අද මෙතින් මම නතර කරනවා. ඊළඟ vlog එකෙන් හම්බ වෙනවා. ඔයාලා පරිස්සමෙන් ඉන්න. වීඩියෝ කරන්න ඉපා. ඒක ස්පීඩ් එක අපි ඉතින් ස්පීඩ් එක අඩු කරගන්න. මේ ගිම්බල් එක ගැන කතා කරනවා නම් මේක ඇත්තටම සුපිරි ගිම්බල් එකක් කියලා තමයි කියන්නේ.
විජයයි OM5 පේන විදියට හොඳ වගේ බලමු. ඒ පකට එක නේද? යා අපේ පකට කොයනවා